බදු ආදායම ඉහළ ගියේ බදු දැලට එක්වෙච්ච අලුත් ශේෂ්ඨ 14ක් නිසා. අලුත් මැලිවන් ක්‍රීම් රැක වැඩි ක්‍රීම් රසක් රස බ්‍රේක් එකක් කියලා අද සඳහන් කරලා තිබෙන්නේ මුදල් රාජ්‍ය මාත්‍ය රංජිත් සීඹලා පිටිය මහත්මයා. එයන් ඔහු කියනවා විශේෂයෙන්ම දැන් ඉස්සරහට රිංගල යන්න බෑ, අනිවාර්යෙන් බදු ගෙවන්න පෞද්ගලික පාසල්, පෞද්ගලික උපකාරක පන්ති, මහා පරිමාණ පෞද්ගලික වෛද්‍ය සේවා සපයන ආයතන, ඉංජිනේරු සේවා, නීතිඥ සේවා, මිනින්දෝරු සේවාදී ශේෂ්ත්‍රවලින් බදු අය නොකරන බවට ඇතමුන් සඳහන් කළද අනිවාර්යෙන් බදු ගෙවිය යුතුයි කියලා තමයි මේ සඳහන් කරන්නේ. මේ අලුතෙන්ම මේ ශේෂ්ත්‍ර ටික එකතු වෙලා තිබෙනවා කියලා පුවත්පතේ සඳහන් කරලා තිබෙනවා. අද දෙරණ YouTube නාලිකාව YouTube අද දෙරණ දැන්ම subscribe කරන්න.